එකෙන් මම මොකක් ගැනද කතා කරන්න කියලා. මේ දවස්වල මිලානෝ ඉන්න මට නම් ගොඩාක් ලොකු ප්‍රශ්නයක් තමයි කේක් හදන මාගරින් එක ගැන. ඉතින් හැම සුපර් මාකට් එකකම මාගරින් හොයනවා මාගරින් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම මෙහි ඉස්ලුංගගේ තිබ්බ මාගරින් එකෙන් තමයි කේක් හැදුවේ. හොඳටම කේක් එක එනවා. නමුත් මාගරින් නැති නිසා මම සොලූෂන් එකක් විදිහට Lidl සුපර් මාකට් එකේ මාගරින් එක යොදා ගත්තා. ඉතින් ගොඩක් අයට ප්‍රශ්නයක් Lidl එකේ සුපර් මාකට් එකේ මාගරින් එකෙන් කේක් හොඳට එනවද කියලා. ඉතින් මේ මම Lidl සුපර් මාකට් එකෙන් ගත්ත මාගරින් වලින් හදපු කේක් එකක්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති කේක් එක හොඳට පිපිලා තියෙනවා. හොඳට පිපිලා හොඳ උස ඇවිල්ලා ඉතින් හොඳට සොෆ්ට් ගතියට තියෙනවා. ඉතින් කෙනෙක් බයෙන් ඉන්නවා නම් Lidl එකේ සුපර් මාකට් එකෙන් අරගෙන කේක් හදන්නේ මාගරින් එකෙන්. ඉතින් බය වෙන්න එපා. ඒකයි මම මේ වීඩියෝ එක පොඩ්ඩක් ඔයගලන්ව දැනුවත් කරන්නේ. කේක් හදන අයට මේ දවස්වල මිලානෝ ඉන්න අයට තියෙන ප්‍රශ්නයක් මේක. ලංකාවේ ඉන්න අයට නෙමෙයි මිලානෝ ඉන්න අයට. ඉතින් ඒ ගැන පොඩි දැනුවත් වීමක් කරන්න තමයි මම මේක යොදාගත්තේ. ඒක ඔයගලන්ට පේනවා. ඉතින් මම කේක් එක මේ කපලම පෙන්නනවා. කිසිම හයිය වීමක් කිසිම උසෙන් අඩුවක් මුකුත්ම වෙලා නැහැ. ඉතින් බය නැතුව Lidl එකෙන් අරගෙන කේක් හදන්න මිලාන් වල ඉන්න කෙනෙක් නම් මොකද කලින් ඒක ටිකක් වතුර වෙනවා මේ මාගරින් එක. නමුත් මම අත්හදා බැලුවා හොඳට කේක් එනවද කියලා. ඉතින් බය නැතුව ක්ලයන්ට්ස්ලට අපිට දෙන්න පුළුවන් නියම රසට නියම ප්‍රමිතියෙන්. ඉතින් ඒක හින්දායි මම මේ වීඩියෝ එක ඔයගලන්ට ගේන්නේ. ඉතින් මම හිතනවා මොකක් හරි ඔයගලන්ට මේකෙන් උදව්වක් වෙනවා කියලා මිලාන් ඉන්න කෙනෙක්ට නම් මාගරින් හොය ඉන්න එපා. Lidl එකේ මාගරින් වලින් හදන්න. මොකද මේ දවස්වල කිසිම සුපර් මාකට් එකක මාගරින් නැහැ. Lidl එකේ විතරයි තියෙන්නේ. ඉස්ලුංගා එකෙත් නැහැ, සිම්ප්ලි එකෙත් නැහැ, ඉම්ස් එකෙත් නැහැ. කොහෙවත්ම නැහැ. මට හොයාගන්න හම්බුන්නේ නැහැ. ඉතින් ලොකු ප්‍රශ්නයක් ඒක. ඉතින් මම Lidl එකෙන් එකපාර ගෙනත් දැන් දාගෙන තියෙන්නේ. මොකද කේක් කරන අපිට රෙඩි පිට ගෙදර මාගරින් තියෙන්න ඕනේ. ඉතින් මං හිතනවා මේක ඔයගලන්ට ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. මේ තමයි මම Lidl සුපර් මාකට් එකෙන් ගත්ත මාගරින් වලින් හදපු චොක්ලට් කේක් එකක්. හොඳටම ආවා. හොඳ උසටම ආවා. ඉතින් මම ඒකයි මේ වාටි කපලම ඔයගලන්ට පෙන්නන්නේ. ඉතින් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. මේ වගේ පොඩි අප්ඩේට්ස් උත් මම ඔයගලන්ට දෙනවා. ඉතින් කේක් හදන අපි ගොඩක් ඇලර්ට් එකකින් ඉන්න ඕනිනේ. ඉතින් subscribe කරලා නැත්නම් subscribe කරන්න මගේ channel එක. තව ලස්සන වීඩියෝ එකක් අරන් ඉක්මනින්ම එනවා. එහෙනම් සුබ දවසක්. බයි.